time breaks. Doesn't matter, weak or strong. Take your time and do your tricks. All I do is sing along. Yeah, I need you. Hello explorers. ඔන්න අද අපි විලින්නේ කොහෙද කියලා ගෙස් කරන්න පුළුවන්ද ඔයගලන්ට? ගෙස් කරන්න පුළුවන්. මොකද පිටිපස්සේ තියෙන වලින් ගෙස් කරන්න පුළුවන්. අද අපි ඇවිල්ලා ඉන්නේ ඩුබායි වල තියෙන ගෝල්ඩ් සූක් එකට. ගෝල්ඩ් සූක් එක කියලා කියන්නේ රත්තරන් මාකට් එක කියන එක. ඔව් ඉතින් ඩුබායි වල නෙමෙයි ලෝකෙම තියෙන ලොකුම සූක් එක තමයි ඩුබායි ගෝල්ඩ් සූක් එක. ගෝල්ඩ් සූක් එක. ඉතින් අපි අද එතනට ආවා. ඉතින් මේ පැත්තට ආවම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ පැත්ත ඔක්කොම තාම තියෙන්නේ පරණ තාලේ පරණ විදිහටම. ඕල්ඩ් ඩුබායි කියලාත් මේ පැත්තට කියනවා. ඔව් මේ පැත්ත ඕල්ඩ් ඩුබායි පැත්තටම තමයි මේක අයිති වෙන්නේ. එතකොට 1900 තමයි මේක හදලා තියෙන්නේ. ඒ වගේම ඉතින් ගවර්න්මන්ට් එකෙන් මම හිතන්නේ ලොකු සපෝට් එකක් දෙනවා. තාම ඒවා ඒ විදිහටම තියාගන්න ඒගොල්ලන්ගේ සංස්කෘතිය පෙන්වන්න, ඒ පරණ ඒ ෆීලිං එක දෙන්න, බිල්ඩින්ග්ස් උනත් ඒ විදිහට මේන්ටේන් කරගෙන යන්න මම හිතන්නේ සපෝට් එකක් දෙනවා. ඔව් අනිත් දැන් මේ පැත්තේ ගෝල්ඩ් සූක් එක මේක වුණාට මේක තව ගොඩාක් මාකට්ස් එක හුවලා දෙන මේ අහලා පාළේ. ඒ කියන්නේ මේක ගෝල්ඩ් සූක් එක ඊට පස්සේ අපිට යන්න පුළුවන් ස්පයිස් සූක් එකට නේද? ඒ වගේ හතර වටේ හැම දෙයක්ම තියෙනවා මේක එක හුවලා. මෙතනට ආවම ඔයගලන්ට ගොඩාක් තැන් තියෙනවා ඇවිදින්න. අනිත් එක ඩුබායි ආවොත් ගෝල්ඩ් සූක් එක නවත කරන්න එපා. මොකද ලංකාවට වඩා ගොඩක් මම හිතන්නේ ගෝල්ඩ් ලාභයි ඩුබායි වල. රත්තරන් වල ලාභයි. ඒ අතරිනුත් මෝල් එකකට යනවට වඩා මෙහි ආවොත් ඔයගලන්ට බාගන් කරලා ගන්න පුළුවන්. හොඳට බාගන් කරන්න පුළුවන් මේ ඔව් නිකම්ම ගන්න එපා අනිවාර්යෙන් බාගන් කරලා ගන්න. ඒක තමයි අපිට කියන්න ඕනේ. මගේ පිටිපස්සෙන් තියෙන්නේ ලෝකයේ තියෙන බරම මුද්ද රත්තරන් මුද්ද. මේකේ බර වෙනවා කිලෝග්‍රෑම් 58කට එහා තියෙනවා. ඊට අමතරව මේකේ තව ස්ටෝන් සෙට් කරලා දෙනවා කිලෝග්‍රෑම් 5ක ස්ටෝන්ස්. ඉතින් මේ දැක්කම හිතාගන්න පුළුවන් කොච්චර ගාණක් වටිනවද කියලා. ලැවෙන්ඩර් ගත්තේ. ලැවෙන්ඩර් කියන්නේ ඒක ටී එකකට දාලා බොන්න තියෙන්නේ. ටී එක බොනකොට ඒගොල්ලෝ කියනවා ස්ට්‍රෙස් රිලීස් වලට ගොඩක් හොඳයි කියලා ලැවෙන්ඩර්. එනවා දැන් මටත් තව පැකට් එකක් ගන්න. ඕකේ more some please. මේ මොකද මේ කරන්නේ? Hair is very silk. What do you call this one? This is Kashmir shawl. Kashmir shawl. Kashmiri shawl. හරි දැන් අපි මෙතන ෆොටෝස් ගත්තා ඔක්කොම කරා. දැන් අපි යනවා මෙතන ඉඳලා ගෝල්ඩ් සූක් එකේ ඉඳලා අපි දැන් යන්න හදන්නේ ග්‍රෑන්ඩ් සූක් එකට. දැන් ග්‍රෑන්ඩ් සූක් එකට පැත්තට නගමන් ඉන්නේ. ඉතින් මේ ග්‍රෑන්ඩ් සූක් එකේ උගන්න බලා ගන්න පුළුවන් මොනවාද ස්පයිසස් බලා ගන්න පුළුවන් ටෙක්ස්ටයිල් shops තියෙනවා. Oh, nice camera, man. Thank you brother. දැන් අපි මේ පැත්තට යමු. හරි දැන් අපි මේ ඉන්නේ herb සූක් එකේ. හර්බ් සූක් එකේ. ඔයගොල්ලෝ මේ දැක්කා වගේ ගොඩක් හර්බ්ස් ಜಾති තියෙනවා. එක එක මල් ಜಾති තියෙනවා. අපි කවදාවත් දැකලා නැති මල් තියෙනවා. මල් තියෙනවා. අපි දැකලා නැති dry herbs ගොඩාක් තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට ආවොත් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කිලෝ වශයෙන් ගන්න පුළුවන්. නැත්නම් පොඩි පොඩි quantities ගන්නත් පුළුවන්. අපි දැන් මෙතනින් යන්නේ හර්බ් සූක් එකෙන් අපි යන්නේ කොහෙටද දැන් ක්‍රීක් එක පැත්තට. අපි වීඩියෝ එකක් කරන්න හිතාගෙන ඒකම අපි කන්නත් ඕනේ ගොඩක් බඩගිනිනේ. බඩගින අපි මං කියන්නේ මං හිතන්නේ අපි ක්‍රීක් එකෙන් අපි ගිහිල්ලා ඒ පැත්තට ගිහිල්ලා මොනවද කම් කියලා මං හිතන්නේ. දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ ඩේරා ඕල්ඩ් සූක් ස්ටේෂන් එකේ ඉන්නේ. මේ ස්ටේෂන් එකෙන් අපිට වෙන වෙන තැන් වලට යන්න පොඩි බෝට්ස් ගන්න පුළුවන්. මේ පැත්තේ ඔක්කොම මේ පොඩි ගඟ විහිදිලා තියෙන මේ මුළු ඩුබායි වල ගොඩාක් තැන් වලට. ඉතින් ඕගලන්ට වෙන ට්‍රාන්ස්පෝර්ට් මෙතඩ් එකක් තමයි මෙහෙට ආවට පස්සේ මේ වගේ පොඩි බෝට්ටුවක් ගන්න එක. අපි දැන් අර පැත්තට ගිහලා බලමුද අපි මැප් එක තියෙනවා මෙතන සමහරවිට පෙන්නන මැප් එක. ඔව් මැප් එකේ ඉන්නේ අපි දැන් ඉන්නේ ඩේරා ඕල්ඩ් සූක් එකේ. අපිට මෙතනින් ගන්න පුළුවන්. දැන් අපි ඩුබායි යනවා ඩුබායි වලට යන්න පුළුවන්. ඩුබායි ඕල්ඩ් සූක් කියනවා ඕල්ඩ් සූක්. ඉතින් ඒ වගේ අපට කැමති තැනකට යන්න පුළුවන් මෙතනින්. ඉතින් අපිට තව දෙයක් කියන්න බැරි වුණානේ.
තව දෙයක් කියන්න ඕනේ. ඉතින් ඩුබායි වල කරන්න තියෙන cheapest දෙයක් තමයි මේක. අඩුම දෙයක් තමයි දිරාම් එකයි යන්නේ. දිරාම් එකයි යන්නේ travel කරන්න. ඉතින් එක්කෙනෙක්ට කියන්නේ දිරාම් එකක් කියලා කියන්නේ රුපියල් 56යි එක්කෙනෙක්ට. හැබැයි ඒ කියන්නේ ඩුබායි ගානෙන් අපි කිව්වොත් දිරාම් එකක් කියන්නේ හරිම පොඩි ගානක්. පොඩි ගාන අඩුම ගාන වගේ. ඉතින් ඒ දිරාම් එකකට කරන්න පුළුවන් දෙයක් තමයි මේක. ඉතින් ඒක අපි try කරමු. බලමු කොහොමද අපේ රයිඩ් එක කියලා. අපි කන්නයි යන්නේ. දැන් කණේව හොයනවා අපි මොනවද කන්නේ කියලා. මොනවද කන්නේ? බික් කෑමක් කරනවා අපි ඉන්දියන් කරනවා. එහෙමයි. අපි අරබික් කෑමක් කනවා නම් අපි මේ අනිත් පැත්තට යනකම් ඉන්න ඕනේ. මොකද්ද අපිට එච්චරලා ඉන්න බෑ ඒක. මොනවද ඒවල කියන්නේ? හෙරිටේජ් විලේජ්. හෙරිටේජ් විලේජ් එකට ගියාම ඔයගලන්ට කන්න පුළුවන් අරබික් ෆුඩ්. අරබික් ස්ටයිල්. හැබැයි මෙහෙම අපි වීඩියෝ එකක් කරලා ඒකත් බලන්න. අපි මේ ඩුබායි වල ඒ කියන්නේ ඩුබායි වල කියලා කාපු වෙනස්ම කෑමක් කියලා වීඩියෝ එකක් කරා. ඒක කියලා බලන්න අපි ඒකේ පියෝ අරබික් ෆුඩ් කන වීඩියෝ එකක් තියෙන්නේ නේද? ඔව් එමරාටි ෆුඩ්. ඒ කියන්නේ අරබික් කිව්වහම ගොඩක් තියෙනවානේ. ඒකේ තියෙන්නේ පියෝ එමරාටි ෆුඩ් ගැන වීඩියෝ එකක්. හැබැයි හැමෝම එමරාටි ෆුඩ් වලට කැමති නෑ. ඒක දවස් දෙකක් try කරන්න පුළුවන්. ඒක රස පොඩක් වෙනස්. අපි ඕන දෙයක් කරනවානේ. අපි ඕන දෙයක් try කරනවා. අපිට නම් අපි ආසයි. ඔයගොල්ලෝ ආසද කියලා ඔයගොල්ලෝ බලන්න try කරලා ඩුබායි ආවොත්. ඒකක් බොනවා. මෙහි ගොඩක් රෙස්ටොරන්ට්ස් තියෙන ඉන්දියන් රෙස්ටොරන්ට්ස්. එතකොට මේ ගොඩක් කියන්නේ හැමතැනම වගේ chai කියලා කියන්නේ. මේ අරබික් පැත් කියන්නේ chai කියලා. ඉතින් අපි chai එකක් බොනවා. නාලට වැඩක් සෙට් වෙලා තියෙන්නේ. අපේ බෝට් එක ආවා. බෝට් එක ආවා යන්න තියෙන්නේ දැන්. යන්න තියෙන්නේ. මේ බෝට් එකේ නම්බර් එක 333 බඩු ආවා. 333. تعالي وسفون اوكي تعالي දැන් ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මේක මේ ඩුබායි වල මේ ක්‍රීක් එක කියන රයිඩ් එක බෝට් රයිඩ් එක හරිම ලස්සනයි. වටපිටාව හරිම ලස්සනයි. දෙපැත්තේ තියෙන පරණ බිල්ඩින්ග්ස් දිහා බලාගෙන අපිට යන්න පුළුවන් රයිඩ් එක. මේ බෝට් එක ගැන ගොඩක් කට්ටිය ඉතින් ෆොටෝස් ගන්න එක තමයි කරන්නේ. මොකද ලස්සන හින්දා එච්චර. තව අනිත් එක මේක යද්දි අපිට මාර ගොඩක් කුරුල්ලෝ අපි පස්සෙන් එනවා බෝට් එක පස්සෙන්. සීගර්ස් ලා කියන කුරුල්ලෝ නේ සීගර්ස්. ඒක ගොඩක් පස්සෙන් එනවා. අනිත් එක ඔයගලන්ට මේ සන්සෙට් එක වෙලාවටම හරියට මේ ටයිම් කරලා ඉන්න පුළුවන් නම් ෂෝක් නේද ලස්සනයි. අපි පොඩක් අද කලින් යනවා. අපි වෙලාව කලින් ආපු හින්දා සන්සෙට් එක වෙලාව මේක යන්න දිනනවා මේ රයිඩ් එක හරිම ලස්සනයි. ඔව්. දැන් 5ට විතරදී වෙලාව. ඉතින් දැන් මේ දවස්වල කොහොමද සන්සෙට් එක කලින් එනවා. ඒකින්ද 5:45 වෙද්දී හරියටම ඉර බහැලා යනවා. ඉතින් මේ වගේ වෙලාවට මේ රයිඩ් එක යන්න පුළුවන් නම් ගොඩක් ලස්සනයි. මොකද ඔයගොල්ලන්ට ෆොටෝස් එහෙම ගන්නවා නම් Instagram එකේම දාන්න. හොඳම ටයිම් එකක් තමයි මේක. අපි කියන ඩුබායි හෙරිටේජ් විලේජ් පැත්තෙන් හම්බෙමු. ඉතින් අපි ක්‍රීක් එක ක්‍රොස් කරලා අපි මේ පැත්තට ආවා. ඉතින් අපි දැන් ඉන්නේ හෙරිටේජ් විලේජ් ළඟ. මෙහෙට ආවම මොකද බලාගන්න පුළුවන් මාරම කුරුල්ලෝ ගොඩක් ඉන්නවා. ඉතින් අපි බලුවා මේ මොකද මෙච්චර කුරුල්ලෝ ඉන්නේ කියලා නේද? ඒකට ඒගොල්ලන්ට කෑම දානවා. කෑම දානවා කියන්නේ අර බඩිරිඟු ඇට දානවා. ඒකට කුරුල්ලෝ මාර ගොඩක් එක තැනකට එනවා. ඔව් කුරුල්ලෝ 1000ක් විතරනේ. ඔව්. සාමාන්‍යයෙන් බෝඩ් රයිඩ් එක යනකොටත් බෝඩ් එක වටේම කුරුල්ලෝ ගොඩක් ඉන්නවා. අද ඒක තමයි බැලුව ගොඩක් හිටියේ නෑ පොඩ්ඩයි හිටියේ. මොකද කුරුල්ලෝ ඔක්කොම මෙතන. කුරුල්ලෝ ඔක්කොම මෙතනට ආවිල්ලා. අර එහා පැත්තට හැරෙන්න බලන්න. මාර ගොඩක් ස්පර්ශ ඉන්නවා ගලන් පේනවා. මෙතන පේනවා ඇති මාර ගොඩක් පාර යනවා. මාරම ලස්සනයි. අපි මේ ඇවිල්ලා ඉන්නේ ඕල්ඩ් ඩුබායි වල තියෙන ෂොප් එකක්. ඒ ෂොප් එකේ තියෙන ඇන්ටික් බඩු. ලංකාවේ තියෙන අර පිත්තල බඩු වගේ ඒවා ඒ වගේ තැනක අපි ඉන්නේ. ඉතින් මෙතනක් තියෙනවා පිත්තල බඩු. ලංකාවේ ඔයගොල්ලෝ දැකලා ඇති බෙරේ. උඩරට බෙරේ තියෙනවා. ඒ වගේම තමයි මේක මේ වගේවත් තියෙනව නේද ලංකාවේ? මේ පෙට්ටගම. පෙට්ටගමද? ඔව් පෙට්ටගම හරින්න නම් බයයි නෑ. කේම හිටියොත්. ඒකින් හරින්න ඕනේ. මේක කොහෙද නයි? හරින්න ඕනේ නැත්නම්.
මේ ඉන්නේ දුබායි වලින් රජතුමායි රජතුමාගේ පුතයි. ඇලඩින්ගේ පුතුන් පහන. මේක මේ මැද්දාම අරු වෙනවා. පුතේ. පුතේ කියනවා මම පුතේ පෙන්නන්නද? ඒක තමයි පුතේ එන්නේ. හරි අදට අපි දුබායි ඕල් සුක් එකකින් යන්නයි හදන්නේ. අපි ඉතින් අපේ වීඩියෝ එක ඔයගොල්ලෝ එන්ජොයි කරා කියලා හිතනවා. අපේ වීඩියෝ එකට කැමති නම් අපේ channel එකට කැමති නම් දැන්ම ගිහලා subscribe කරලා එතන තියෙන බෙල් අයිකන් එක වන්ට ඕම් කරලා ගාන්ටාර ගහන්න. හරි ඊළඟට ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් තව දෙයක් ඔයගොල්ලෝ කැමති තැන් තියෙනවා නම් බලන්න ඩුබායි වල අපිට මෙසේජ් කරන්න. අපි ඒ තැන් වලට ඔයාලා එක්කන් යන්න. ඔව් අපි දන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහෙන්. ඉතින් අපිට ඊළඟට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන් නේද? අද අපි ගිහිල්ලා එනවා මේ කුරුල්ලොත් එක්ක අපි යනවා ගෙදරට. බයි.